පන්සිල් සමාදන් වීම සඳහා නමස්කාරය කියන්න. බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. ဒုတိယံපි බුද්ධං සරණං ගච්ඡාමි. ဒုတိယံපි ධම්මං සරණං ගච්ඡාමි. ဒုတိယံපි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. පානාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නාදාන වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාර වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දට්ඨාන වේරමණී සික්ඛාපදං සමාදියාමි. උතුම් ලෝතර බුදුරජාණන් වහන්සේට මේ මල් පහන් සෝනුදුම් දැහත් ගැලම් පසාදේ සියලු පූජාවන් උන්වහන්සේට පූජා වේවා, පූජා කරමි කියන ඉතාමත්ම ශ්‍රද්ධාවන්ත සිතෙල්ල ඇති කරගෙන මා සමගින්ම මේ ගාථාවන් කියලා වන්දනාව සිද්ධ කරන්න. සාධු සාධු සාධු. ඝනසාරප්පදිත්තේන දීපේන තම දංසිනා තිලෝක දීපං සම්බුද්ධං පූජයාමි තමුණුදං. ගන්ධ සම්භාරයුත්තේන ධූපේනාහං සුගන්ධිනා පූජයේ පූජනීයන්තං පූජාභාජන මුත් මං. වන්න ගන්ධ ගුණෝපේතං ඒතං කුසුම සන්තතින් පූජයාමි මුනින් දස්ස සිරිපාද සරුරුහේ පූජේමි බුද්ධං කුසුමේනනේන පුඤ්ඤේන මෙතේන ලභාමි මුක්ඛං. පුප්පං මිලායාති යතා ඉදං මේ කායෝ තතායාති විනාස භාවං. සුගන්ධං සීතලං කප්පං පසන්න මధుරං සුභං පානීය මේතං භගවා
පති ගන්හාතු මුත්තමන් අධිවාසේතුනු භන්තේ ගිලාන පච්චයන් ඉමං අනුකම්පං උපාදාය පති ගන්හාතු මුත්තමන් අධිවාසේතුනු භන්තේ සබ්බං සද්දාය පූජිතං අනුකම්පං උපාදාය පති ගන්හාතු මුත්තමන් නාගවල්ලි දලුපේතං චුන්නපුග සමායුතං තාංබුලං පතිගන්හාතු සතං පූජේමිදං ජිනු ඉමාය බුද්ධ පූජාය කථාය සුද්ධ චේතසා චිරං තිට්ඨතු සද්දම්මු ලෝකෝ හෝතු සුඛී සදා වන්දාමි චේතියං සබ්බං සබ්බඨානේ සුපතිට්ඨිතං සාරීරික ධාතු මහාබෝධින් බුද්ධ රූපං සකලං සදා යස්ස මූලේ නිසින්නෝව සම්බාරි විජයන් අකා පත්තු සබ්බං යුතං සත්තා වන්දේතං බෝධිපාදපං ඉමේ ඒතේ මහාබෝධි ලෝකනාතේන පූජිතා අහං පිතේ නමස්සාමි බෝධිරාජා නමත්තුතේ කායේන වාචාචිත්තේන පමාදේන මයාකතං අච්චයං කමමේ භන්තේ භූරිපඤ්ඤ තථාගත ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමු සත්තං සමාගමු හෝතු යාව නිබ්බාන පත්තියා ආකාසට්ඨාච බුම්මට්ඨා දේවානාගා මහිද්ධිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං ආකාසට්ඨාච බුම්මට්ඨා දේවානාගා මහිද්ධිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං ආකාසට්ඨාච බුම්මට්ඨා
देवानागा महिद्धिका पुञ्ञन्तं अनुदित्वा चिरं रक्खन्तु त्वं सदा इदं मे ज्ञातीनं होतु सुखिता हुन्तु ज्ञातयो इदं मे ज्ञातीनं होतु सुखिता हुन्तु ज्ञातयो इदं मे ज्ञातीनं होतु सुखिता हुन्तु ज्ञातयो मौप्य वंदना दस मासे उरे कत्त्वा पोसे सियुद्धि कारणं आयुदीघं वस्स सतं मातु पादं नमामहं संदिन विहिदुवन सोमीगुन विलसिन अपे अम्मे करुणामित मुदितागुन पतुरालन अम्मे दुःखकरदर करवटतेक तिबुनत अपे अम्मे तुनुरुवने आसिरीलब सनसिन अपे अम्मे प्याट वंदना किरेम सह आशीर्वाद किरेम बुद्धिकारो आलिंगित्वा चुंभित्वा प्य पुत्तकं राजमज्जं सुपतिट्ठं पितुपादं नमामहं हिरुकिरणक से महाबल गिन दुन अपे पिया मावेनुविन दुख खर धर हिस मत तेबु पिया सरु दिव्यक वेनुविन मत सीन मेव पिया तुनुरुवने आसिरीलब सनसिन अपे पिया सियलु सत्यन करहे मैत्री सित ऐति करगन्न मे आकारेन मे वचन उब शब्द नगल केवल ए अनु उब मनसिन मे वचन केवल सितमिन भावना करन्न मानि दुःखवेवा निरोगी वेवा सुपत्त्वेवा सुपत्त्वेवा
දුකින් මිදේවා මාමෙන්ම මාගේ මව්පියන්ත මාගේ ගුරුවරුන්ද මාගේ හිතවත් අයද මාගේ අහිතවත් අයද සියලු සත්වයන්ද නිදුක් වෙත්වා නිරෝගී වෙත්වා සුවපත් වෙත්වා සුවපත් වෙත්වා දුකින් මිදේවා දුකින් මිදේවා දුකින් මිදේවා නිවන් දකීවා නිවන් දකීවා නිවන් දකීවා මෙගම් වැසි රට වැසි ලෝ වැසි දුට්ටු නුදුට්ටු සත උනුන් වෙත මෙත් සිත්වේ නිදුක් සුවපත් වෙත්වා කල් වැස්සි වස්සීවා කෙත්වතු සාරවේවා සත්ත සිත නිවේවා රජ්‍යය දැහැමිව ලොවැඩවේවා උතුම් බුද්ධ ධම්ම සංඝ කියන තුනුරුවන්ගේ අනන්ත ආශිර්වාදයෙන් ගුණානුභාවයෙන් ඔබට සෙතක් වේවා ශාන්තියක් වේවා සැනසෙල්ලක් වේවා කියලා ආශිර්වාද කරනවා ඔබට තිබෙන සීලම ආකාරය දෝෂයන් දුර වෙලා ඔබට යහපතක් ශාන්තියක් සැනසීමක් උදා කරන මේ නවග්‍රහ ශාන්ති සෙක්කවි මාලාව ශ්‍රවණය කළ ආශිර්වාද ලබන්න. අරහං බුදු ගුණින් මගේ ඉරුගේ අපල දුරු වේවා ලෙඩ දුක් බිය නොවේ කිසිත් සැපත සතුට ලන්වේවා සම්මා සම්බුද්ධ තිදින් සඳුගේ අපල දුරුවේවා මාරක බාධක වැලකි මගේ පැතුම් ඉටු වේවා විජාචරණේ බලයෙන් අඟහරු දොස් දුරු වේවා වස විස ගිනි සතුරු විපත් මාවෙතලන් නොම වේවා
සුගතු බුදු ගුණින් මගේ බුද්ධගේ අපල දුරු වේවා ගුණ නුවණින් වැඩි සියලු සැප සම්පත් ඉතිරේවා ලෝක විදු තෙදින් මගේ ගුරුගේ දෝස දුරුවේවා සත්තුට සමාදානය මට නිරෝගී සුව වැඩි වේවා අනුත්තර බුදු ගුණයෙන් සිකුරු අපල දුරුවේවා සිතුමින වෙනි රුවන් ගැබක ආයුස මගේ වැඩිවේවා පුරිස දං සාරති බල මහිමෙන් සැද සෙනසුරාගේ අකල විකල බූත දෝස ගැටුම් වැටුම් හා කුඩි වින දුරැර සියලු මෙකි දෝස විලස සාදු ජය බෝරුක ජින පංජරයක් වේවා සෙනසුදොස් දුරුවේවා සත්තාබුදු ගුණින් මගේ රාහු අපල ඉගිලේවා යක්ෂ ප්‍රේත වින බන්ධන දුරු වී සිරසත වේවා භගවායන විදු රවීන් හේතු අපල දුරු වේවා මගේ කයට බසට සිතට සැපත සතුට වැඩි වේවා මකර කුම්භ මිතුන තෙරස මාරක බිය දුරු වේවා කැපි කෝටියක්ම දෝස මට ජය මග හෙළි වේවා සිංහ මේස ධනු තුන් රැස බාධක බිය දුරු වේවා තිසරණ සරණින් ජය සිරි සුබ සිත මට ලන් වේවා මීන කටක නුහුණු තෙරස සැම ග්‍රහ දොස් දුරු වේවා ජීව සිද්ධි බලය මගේ බුදු සරණින් සුරැකේවා වෘෂභ කන්‍ය තුලා තෙරස සැම ග්‍රහ දොස් දුරු වේවා දම් සරණින් මගේ අපල දුරු වී සිරසත වේවා රාහු කේතු රවි සඳු කුජ බුද්ධ ගුරු කිවි සනි වේවා ඇති කර
අපල මෙමට සංඝ සරණින් සුරැකේවා තෙරුවන් ගුණ සුවඳ අමා ඔසුවෙන් මට සැප වේවා මගේ නිවසේ අයට මටද ජය සිරිසෙත ලන් වේවා නවග්‍රහ සහ භූත දෝස සැම දුරු වී සැප වේවා ජය බෝරුක මුනි පිට දුන් මට ජය සිරි සෙත වේවා ජය බෝරුක මුනි පිට දුන් මට ජය සිරි සෙත වේවා ජය බෝරුක මුනි පිට දුන් මට ජය සිරි සෙත වේවා තෙරුවන් ගුණ ප්‍රාර්ථනා කවේ සිතට සැනසුම සදන බුදු බණ අසන්නට නිරතුරු ලැබේවා සත්සට ජය සිරි සදන බුදු බණ අසන්නට නිරතුරු ලැබේවා සිතට ඇති දුක් නසන බුදු බණ අසන්නට නිරතුරු ලැබේවා සත්සට සහනය සදන බුදු බණ අසන්නට නිරතුරු ලැබේවා සැමට සිසිලස සදා පතුරන උතුම් බුදු ගුණ ජීවමානයි සැමට යහපත උදාකරවන උතුම් සදහම් ජීවමානයි සැමට සැමදා පිළිසරණවන උතුම් සංඝගණ ජීවමානයි සැමට සැමදා එකසේ පිහිටන උතුම් තෙරුවන් ජීවමානයි